අපි සල්ලි හොයන් ජීවත් වෙන්න තමයි. ඇත්ත කියලා. නිදත් කියන්නේ. අපි සල්ලි හොයන් ජීවත් වෙන්න තමයි. මූණ මේ හිනා වෙලා තියෙන්නේ චූටි නෑ කියන්න මට පේනවා. සල්ලි නාස්ති වෙන වැඩක් නේ. හරි කියන්නකෝ. සල්ලි නාස්ති වෙන වැඩක් හිනා වෙලා ඉන්නේ අප්පච්චි. ඒ වුණාට මේ අප්පච්චි ඔයා ජෝගියට කියන්නේ සුදු අම්මා. ඔයා දන්නවද ඔයා කියලා? වුණාට ඒක සල්ලි නාස්ති වෙන වැඩක් නේ. කො මෙහෙ එන්න. ඒක සල්ලි නාස්ති වෙන වැඩක් නේ. කො මෙහෙ එන්න. අනේ ඇයි මේ? ඒක හරියන්නේ නෑ. කලබලෙන් එන්න එතකොට හරිනේ. අනේ ඇයි මේ? අනේ ඇයි මේ?